මේ තේවත්ත වටා එක් අහු වුණා නෙමෙයි, මේ සිවුර වටා එක් අහු වෙච්චනේ මේ තියෙන්නේ. අහු වෙන්නේ සිවුරටනේ. එහෙමයි. මං මගේ හදවතින්ම හාමුදුරුවන්ට ආශිර්වාද. රටේ තරුණ තරුණියෝ හැමෝම මාර ලොකු විශ්වාසයක් තමයි චීවරය ගැන තරුණ භික්ෂුන් වහන්සේලා හැටියට අපි ගැන මේ වෙලාවේ තියලා තියෙන්නේ. එහෙමයි. මේ අදත් එහෙමයි හාමුදුරුවනේ, එදත් එහෙමයි. මේ සිවුරට කොච්චර එක්කහු වෙනවද කියනවා නම් සිවුරේ බලපෑම ගැන මේ කියන්නේ. එහෙමයි. රටක් විතරක් නෙමෙයි, එක ජාතියකට කොටු වෙච්ච පිරිසකුත් නෙමෙයි. එහෙමයි. ජාති භේදයකින් තොරව බොහෝ මිනිස්සුන්ගේ මති මතාන්තර සුමගට ගන්න පුළුවන් ප්‍රබල අවියක් තමයි සිවුර කියලා කියන්නේ. එහෙමයි. හොඳටම පැහැදිලි සිවුරට කොච්චරනම් එක්කහු වෙනවද කියන එක හන්තානම මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් ඉදිකරන මේ දැවැන්ත විහාර කර්මාන්තනේ. එහෙමයි. මේ තේවත්ත වටා එක්කහු වුණා නෙමෙයි, මේ සිවුර වටා එක්කහු වෙච්චනේ මේ තියෙන්නේ. එහෙමයි. එතකොට ලෝකයක් දන්නවා මේ දවස්වල ධර්ම දේශනාවලට තරුණ මහත්තුරු එකතු වෙන තරම්. දසදහස් මං දැන් මේ ඊයේ පෙරේදා මේ දකුණේ 15,000ක විතර තරුණ පිරිසක්. 15,000කට වඩා වැඩි පිරිසක් මේ සිවුරට එකතු වෙන්නේ. ඒ වගේම අපේ දැන් බස්නාහිර වැඩමුළුවට තරුණ තරුණියෝ 20,000ක විතර පිරිසක්. මං මේ කියන්න හිටියේ. එතකොට මේ ලංකා ඉතිහාසයේ කිසිදු පුද්ගලයෙකුට ඒ රැස් කරන්න බැරි. අපි දන්නවා කවුරු හරි රැස් කරනවා නම් බස් දාන්න ඕනේ, කණ්ඩ බොණ්ඩ දෙන්න ඕනේ. තව තව දේවල් සපයන්න ඕනේ. සපයන්න. ඒක ලොකු කැම්පේන් එකක්. එහෙමයි. නමුත් බොහෝ දෙනෙක් නේ මිනිස්සු තමන්ගේ අතින් වියදම් දරාගෙන. දරාගෙන. සමහර අඥාන මිනිස්සු මොන කතන්දර කිව්වත් හාමුදුරුවනේ එක් අහු වෙන්නේ සිවුරටනේ. එහෙමයි. ඒ හින්දා මේ සිවුරට එක් අහු වීම කවදාවත් හාමුදුරුවෝ අවභාවිතා කරලා නෑ ඒ පිරිස. එහෙමයි. ඒකට හොඳම සාධකයක් තමයි මේ ඉඳගෙන අද කතා කරන මේ හන්තාන. ලෝකයක් මිනිස්සුන්ට වඳින්න තව අවුරුදු 100ක් එපිටින් එහාට ගියත් මේ සම්බුද්ධ ශාසනය බැබලෙන්න වැජඹෙන්න ඕන කරන මේ කන්ද උඩ ඒව අපූර්වට ඒ කර්මාන්තය නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මින් මතුවටත් කවදාවත් හොඳක් මිසක්කන් වැරද්දක් වෙන්නේ නෑනේ. අනිවාර්ය. ඒ නිසා ලෝකෙටම දෙන්න තියෙන පණිවිඩය තමයි මිනිස්සුන්ට හොඳට හිතන්න පුළුවන්. මිනිස්සුන්ට මේ තැන්වලට ආපුහම ඒවා හොඳට තේරෙනවා. දකින්න පුළුවන්. දකින්න පුළුවන්. භික්ෂුන් වහන්සේලා සමහරක් භික්ෂුන් වහන්සේලා ඇති ඒ අදහස හරි වැරදි විදිහට අවභාවිතා කරන්න උත්සාහ කරන පිරිසක් සිවුර. ඇත්තටම මේක මේ සමහර වෙලාවට තරුණ සමාජයේ අපේ මේ ගිහි සමාජයේ කවුරු හරි භික්ෂුවක් වටා දැන් ඔබ වහන්සේ ධර්ම දේශනා කරද්දි දසදහස් ගණනක් පිරිස පිරිවරාගෙන ඉන්නකොට මං දැක්කා අර තීන්දුව දෙන්න කලබල වෙන්න එපා. තීරණ ගන්න කලබල වෙන්න එපා. තව ටික කාලයක් බලන්න ඕනේ මුලදී ඔහොමයි. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඒ අදහසින් අපිට තේරෙනවා ප්‍රාර්ථනා කරන්නේ මොකද්ද? ඉක්මනින් අයහපතමයි පරිහානියමයි ප්‍රාර්ථනා කරන්නේ. බිඳ වැටීමම ආරම්භයම අපේක්ෂා කරනවා. එතකොට ඇත්තටම මේ දක්වා අපේ සමහර භික්ෂුන් වහන්සේලා භික්ෂූත්වය, චීවරය, Tamanගේ භූමිකාව හරිම සවුත්තු විදිහට දේශපාලනඥයෝ වෙනුවෙන් පාවිච්චි කරපු හින්දා සමහර මිනිස්සු ඒ කෝණයෙන් අපි දිහාත් බලන එක අසාධාරණයකුත් නෑ ඒකේ. හැබැයි අපි ඒක එහෙම නෙවෙයි කියලා ලෝකෙට අර අමුතුවෙන්ම ඔප්පු කරන්න යන්න අවශ්‍යත් නෑ. මේ කරගෙන යන කටයුතු වලින් අපි දන්නවා නම් අපි මොකක්ද කරන්නේ කියන එක හිතට එකඟව. හිතට එකඟව මේ ලෝකේ කිසිම පරිබාහිර කතන්දර අදාළ නෑ. මොකද බුදු හාමුදුරුවන්ටත් කොච්චර ගැරහුම් තිබ්බද හාමුදුරුවනේ. හැබැයි මේ සිවුරට. ආගම් නව චින්තනවාදී දර්ශනයකට යොමු කරන්න පුළුවන් වුණා නම්, රාජ්‍යත්වයේ පවා ඊට ඈඳ ගන්න පුළුවන් වුණා නම්. ඈඳ ගන්න පුළුවන් වුණා නම් අපි ඒ ශ්‍රාවකයෝ. අනිවාර්යයෙන්. තව මොනාද මේකේ කරන්ට බැරි. ඒ හින්දා මං අයෙත් තියෙන පණිවිඩය තමයි සිහිපත් කරන්නේ. සිවුර සුදුසු දෙයට උචිත විදිහට භාවිතා කරනවා නම් සිවුරට මේ රටේ මේ ලෝකේ කරන්න බැරි දෙයක් නෑ. ඒක හාමුදුරුවෝ කීප නමක් අදටත් ඔප්පු කරගෙන යනවා. මං මගේ හදවතින්ම හාමුදුරුවන්ට ආශිර්වාද කරනවා. මං කියන බණ පදයක් ගානේ හන්තාන වගේ තව තැන් 100ක් මේකේ හැදෙන්න ඕන ලංකාවේ. කෝටි ගාණක් තරුණ තරුණියන්ගේ අනාගතයේ අභියෝග ජය ගන්න පුළුවන් පෞරුෂත්වයකින් හෙබි පිරිසක් බිහි කරන්න, නොමග යන පිරිස ඇදලා අරගෙන කොටින්ම සමාජ මාධ්‍ය ගැන කියනකොට මතක් වෙන්නේ හන්තාන හාමුදුරුවනේ. ඒ නිසා සමාජ මාධ්‍ය භාවිතය තුලින් අවභාවිතා වෙන්නේ නැතුව කොහොමද ජීවිතය හදාගන්නේ කියන එක උගන්වන්න රාජ්‍යයකට බැරි වුණා, ආණ්ඩුවකට බැරි වුණා. නමුත් ඒක හාමුදුරුවෝ කරනවා. ඒ නිසා මේ වෑයම හුදෙක් මේ සසුනත් සමාජයත් ලංකාවත් මිනිස්සුන්ගේ සුගතිය වෙනුවෙන් මිසක්කන් කාගේවත් කොන්ත්‍රාත් එකක් නෙමෙයි. හාමුදුරුවෝ සද්භාවයෙන් කරන කටයුත්තක් කියන එක හොඳටම පැහැදිලි. හදවතින්ම ප්‍රාර්ථනා කරනවා හාමුදුරුවනේ, කැස්සක්වත් හැදෙන්න නම් එපා ඔය යන ගමනට. ඔය කරන වැඩ තව දුරටත් හොඳට කරන්න ගොඩක් පිං හාමුදුරුවෝ. ඔබ වහන්සේත් ඇත්තටම අපි දැන් සම වයසේ, මං හිතන්නේ මට වඩා අවුරුදු කිහිපයක් බාලයි. එහෙමයි හාමුදුරුවනේ. එතකොට අපේම පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ එක විශ්වවිද්‍යාලේ ඉගෙන ගත්ත එකම චීවරේ දරාගෙන ඉන්න තරුණ භික්ෂුවක් හැටියට අපිට ලොකු සතුටක්, ඒ වගේම සංඝ සමාජයේ හැටියට ලොකු අභිමානයක් තියෙනවා. ඔබ වහන්සේ සාමාන්‍යයෙන් විවිධ විදිහට සංවිධානය කරලා තරුණ තරුණියෝ. ආයාසයෙන් කරන දෙයක් නෙවෙයි. රට වටේ තරුණ තරුණියන් මං හිතන්නේ සෝම හාමුදුරුවෝ වැඩ ඉන්න කාලෙට වඩා ලොකු පෙරළියක් ඔබ වහන්සේ මේ පුංචි කාලෙට කරලා තියෙනවා. ඉතින් මේක මේ විදිහටම මොන බාධක ආවත් විවිධ විදිහට චෝදනා ඉස්සරහට එයි. තව තව ගිහි පැවිදි දෙපාර්ශ්වයෙන්ම විවිධ අභියෝග ඒ කිසිම අභියෝගයකදී නොසැලී නොබියව මේ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් ඔබ වහන්සේගේ මේ ලබා දෙන අමිල දායකත්වය ඉදිරියටත් ඔය විදිහට ලබා දෙන්න තරුණ භික්ෂුවක් හැටියට ඔබ වහන්සේ පසුපසින් අපිත් සදාකාලිකව ඔබ වහන්සේගේ මේ ගමන තුළ ඉන්නවා කියලා හදවතින්ම මතක් කරනවා. ගොඩක් පිං හාමුදුරුවනේ.